ඉතින් කොහොමද හැමෝටම ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ මේ දවස්වල හැමෝම හොයන මෙන්න මේ වගේ ෆොටෝස් කොහොමද එඩිට් කරගන්නේ කියලා අද වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් ඇත්තටම මෙතනදී මහා ලොකු දෙයක් කරන්නේ නැහැ. AI tool එක යූස් කරලා තමයි මේ විදිහට ෆොටෝස් ටික එඩිට් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම වීඩියෝ එකට ගිහිල්ලා කතා කරන්න මෙන්න මේ වගේ ෆොටෝස් කොහොමද මෙන්න මේ විදිහට එඩිට් කරගන්නේ කියලා. එහෙනම් ඉතින් යන් වීඩියෝ එකට. හරි ඉතින් දැන් මම කියන්න කොහොමද වැඩේ කරන්න කියලා. ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ Google Chrome එක හරි නැත්නම් මොකක් හරි browser එකක් හරි මොකක් හරි open කරගන්න. හරි ඉතින් මම මේ විදිහට Google Chrome එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ search bar එකේ ChatGPT කියලා search එකක් දාගන්න. ඉතින් මේ විදිහට ChatGPT කියලා search එකක් දාගත්තට පස්සේ උඩින්ම ChatGPT එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට පුළුවන් මේ website එක touch කරලා මේ website එක ඇතුළට එන්න. හරි ඉතින් ChatGPT website එක ඇතුළට ආවට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙයි. හරි ඉතින් ඔයා website එක log වෙලා නැත්නම් ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ තියෙනවා නම් මේ login in කියන එක මේ විදිහට touch කරගන්න. හරි ඊට පස්සේ මෙතනදී ඔයගේ Gmail account එක හරි මොකක් හරි දෙන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට continue with Google කියන එක දීලා Google account එක දීලා මේකට log වෙන්න. හරි ඉතින් ඔයාලා මේ විදිහට Gmail account එක දුන්නා නම් ඊට පස්සේ මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන full name එක කොටෝම මේ විදිහට අරගෙන තියෙනවා. ඒ වගේම birthday එක මේ විදිහට type කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ birthday එක මේ විදිහට type කරගන්න එක තමයි මෙතනදී කරන්න තියෙන්නේ. හරි ඉතින් මම මේ විදිහට type කරලා මේ continue කියන එක මේ වගේ touch කරගන්න. හරි ඉතින් ChatGPT එක log වෙන්න මහ ලොකු දෙයක් කරන්න නැහැ. ඔයාලට පුළුවන් මේ විදිහට Gmail account එක දීලා ඒ වගේම නම දීලා ඒ වගේම අතෙන්ට birthday එක දුන්නා නම් මේ විදිහට ChatGPT එක log වෙන්න පුළුවන්. හරි ඊට පස්සේ මේ වගේ බලා ගන්න පුළුවන් වුණා. දැන් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා next කියලා තියෙනවා. මම මේ විදිහට next කියන එක touch කරලා මම මෙන්න මේ විදිහට ඉස්සරහට එන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ කෙලිම skip කියන එක touch කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලට පුළුවන් මේ continue කියන එක මේ විදිහට touch කරගන්න. හරි දැන් මම කියන්නම් කොහොමද වැඩේ කරගන්නේ කියලා. දැන් මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ වගේ එකක් තියෙනවා. මෙතන බලා ගන්න පුළුවන් වෙනවා plus icon එකක් තියෙනවා. මේක touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා උඩින්ම පෙන්නනවා add photos කියලා. ඔයාලට පුළුවන් ඒක touch කරලා ඔයාලට දැන් edit කරගන්න ඕන ෆොටෝ එක තියෙනවා නම් ඒක මෙතෙන්ට upload කරගන්න. උදාහරණයක් විදිහට මගේ ෆොටෝ එකක් තියෙනවා. මම ඒක මේ විදිහට touch කරලා මෙතනින් done දෙන්න. හරි ඊට පස්සේ ඒක මෙතෙන්ට අප්ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මම ඔයාලට මේක එඩිට් කරලා පෙන්නන්න කොහොමද මේක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි දැන් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා ටයිප් කරන්න තැනක් තියෙනවා. ඉතින් මේක ටච් කරගත්තට පස්සේ මෙතනදී ඔයාලට මේක එඩිට් වෙන්න ඕන විදියට ටයිප් කරගන්න තමයි තියෙන්නේ. හැබැයි ඔයාලා අර විදියට එඩිට් කරනවා නම් ඔයාලට ඕන විදියට මේක ටයිප් කරලා හරියන්නේ නැහැ. හරි ඉතින් ඒකට ඔයාලට කරන්න දෙයක් තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ පල්ලෙහා description එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මම prompt එකක් දාලා තියෙනවා. ඉතින් එතන prompt කියන එක නැතුව ඔයාලට පුළුවන් එතන තියෙන ටික copy කරගන්න. සමහර විට ඔයාගේ YouTube එකේ මේ වැඩේ කරගන්න බැරි වෙන්න පුළුවන්. ඒ කියන්නේ copy කරගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් මම පල්ලෙහා description එකේ WhatsApp channel එකේ link එකක් දාලා තියෙනවා. ඒ link එක touch කරලා આવොත් අපේ WhatsApp channel එකේ ඇතුළට තමයි එන්නේ. ඉතින් එතන මම දාලා තියෙනවා මේකට අදාළ prompt එක. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඇවිල්ලා මේ message එක copy කරගන්න. හරි ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඒක copy කරගෙන ඇවිල්ලා මෙතෙන්ට paste දෙන්න. හරි ඊට පස්සේ මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් දැන් ඔයාලට ඕන ෆොටෝ එක මේ විදිහට අප්ලෝඩ් කරලා මෙන්න මේක මේ විදිහට පේස්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක ChatGPT එක සෙන්ඩ් කරගන්න. ඉතින් මේ ඉතලයක් වගේ තියෙන එක මම ටච් කරගන්න. හරි ඊට පස්සේ ටික වෙලාවක් යනකොට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ ෆොටෝ එක ජෙනරේට් වෙනවා. ඉතින් මේක ටික වෙලාවක් යනවා. හරි ඊට පස්සේ මම පෙන්නන්න කොහොමද මේ ෆොටෝ එක ජෙනරේට් වෙලා තියෙන්නේ කියලා. හරි ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් නම් පට්ට ලස්සන ෆොටෝ එක ජෙනරේට් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා දකින්න ඇති මම දුන්නේ මොන වගේ ෆොටෝ එකක්ද කියලා. හැබැයි දැන් මේ විදිහේ ෆොටෝ එක මෙන්න මේ වගේ ජෙනරේට් කරලා දීලා තිනවා. ඇත්තටම පට්ටම ලස්සනයි. ඔයාලට පුළුවන් මේ විදිහට ChatGPT එක යූස් කරලා මෙන්න මේ prompt එක යූස් කරලා ඔයාලට ඕන ෆොටෝ එක දාලා මෙන්න මේ විදිහට ෆොටෝස් ජෙනරේට් කරගන්න. ආයෙත් ඉන්නේ මාරම සුපිරි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ජෙනරේට් කරගන්න. ඉතින් මේ විදිහට ජෙනරේට් කරගත්ත ෆොටෝ එක ටච් කරගත්තොත් ඔයාලට පුළුවන් මේ විදිහට මේක ඔයා ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් නා ඩවුන්ලෝඩ් අයිකන් එකක් තියෙනවා. මේක ටච් කරගත්තොත් ඔයාලට පුළුවන් මේක ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් මේ විදිහට ඔයාලට ඕනම ෆොටෝ එකක් දාලා මේ විදිහට ෆොටෝස් ජෙනරේට් කරගන්න පුළුවන්. මම මේ දීපු prompt එක මෙතෙන්ට paste කරගත්තොත් හරි ඉතින් මේ විදිහට තමයි ඇත්තට වැඩේ කරගන්නේ. එහෙනම් අදට වීඩියෝ එක නවත්තන්න ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.